හායි ඉතින් ඔන්න සුබම සුබ දවසක් කියන ගමන් මధుබන්දු මොඩිෆිකේෂන් අපි තවත් ලස්සන වීඩියෝ එකක් අරන් ආවා. මේක මාතර ෆුල් මොඩිෆිකේෂන් එකක්. ඉතින් මේ වාහනේ අපිට ඕඩර් එක එන්නේ රත්මලානෙන්. රත්මලාන නදීර මල්ලි තමයි අපිට ඕඩර් එක දාන්නේ. ඉතින් මල්ලි වාහනේ බලන්නේවත් නැතුව ඕඩර් එක අපිට දැම්මා. මොකද වෙන අය නම් සාමාන්‍යයෙන් වාහනේ බලලා එහෙම තමයි ඕඩර් එක දාන්නේ. ඉතින් අපිට එන ඕඩර් ගොඩක් අපිට දාන්නේ. ඉතින් ෆෝන් එකෙන් බලලා ෆොටෝ ටික දැම්මට පස්සේ එයා සිලෙක්ට් කරගෙන තමයි මෙන්න මේ වාහනේ අපිට ඕනේ කියලා තමයි ඉතින් ඕඩර් එක දාන්නේ. ගොඩක් දුර ඉන්න නිසා. ඉතින් එයාලගේ විශ්වාසය 100%ක් රැකලා අපි ලස්සන වැඩක් කරලා දීලා තියෙනවා ඉතින් නදීර මල්ලිට. ඉතින් මල්ලි රත්මලානට වාහනේ ඊයේ ගෙනිච්චේ. ඉතින් මේ වගේ ෆුල් මොඩිෆිකේෂන් එකක් කරගන්න ඕන නම් අපෙන් වාහන ගන්න ඕන නම් ඔයාලා කතා කරන්න. තව වාහන දෙකක් විතර ඉතුරුලා තියෙනවා. වාහන 10ක් වගේ තියෙනවා. 10න් තව දෙකක් වගේ ඕඩර් නැති වාහන තියෙනවා ළඟදී ගෙන ආපු වාහන දෙකක්. ඉතින් ඔයාලට ඕන නම් අපිට කතා කරන්න. ඔයාලට ඕන විදිහට වැඩේ කරගන්න පුළුවන්. මාතර හෝ ගන්දර වගේ ෆුල් මොඩිෆිකේෂන් කරගන්න පුළුවන්. වෙල්ලම් පිටිත් කරලා දෙන්න පුළුවන්. ඉතින් මේකෙත් ෆුල් සවුන්ඩ් සිස්ටම් එකක් දාලා තියෙන ඔරිජිනල්ම දාලා. ඉතින් මේකෙත් පයනියර් සෙට් එකක් තමයි දාලා තියෙන්නේ. පයනියර් ස්පීකර් දාලා, JBL දාලා. ඉතින් ලස්සනට වැඩක් කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් එකම තැනකින් එකම වහලක් යටින් මේ වගේ සම්පූර්ණ ෆුල් කම්ප්ලීට් වැඩක් වෙන්න ඕන නම් එන්න මధుබන්දු මොඩිෆයි සෙන්ටර් වීරකැටිය. ඉතින් යාළුවනේ එහෙනම් තව ලස්සන වීඩියෝ ගොඩකින් කියන්නේ සාමාන්‍ය අපිට වාහන 70කට ආසන්න තියෙනවා වාහන සම්පූර්ණ අපිට වැඩ ඉවර කරන්න. ඉතින් ඒ එකින් එක අපි සම්පූර්ණ වීඩියෝ දානවා. ඉතින් පේජ් එකත් ෆලෝ කරලා තියාගන්න. පේජ් එකට දානවා TikTok එක, YouTube channel එක තුනම ෆලෝ කරලා තියාගන්න. ඉතින් ඒ ඉතින් යාළුවනේ තවත් ලස්සන වීඩියෝ එකකින් ලස්සන මොඩිෆිකේෂන් එකකින් අපි නැවත හම්බ වෙමු. අපෙන් වාහන ගන්න ඉන්න කට්ටියට වාහන දෙකක් තියෙනවා. අපිට කතා කරන්න මధుබන්දු මොඩිෆයි සෙන්ටර් වීරකැටිය කන්ටැක්ට් නම්බර් 071 97 25 628. ඉතින් ගොඩක් කෝල් මිස් වෙනවා, මැසේජ් මිස් වෙනවා. ඉතින් කවුරුවත් තරහ වෙන්න එපා. මොකද වැඩ ගොඩක් වැඩි නිසා තමයි කෝල් වලට පමණක් වෙලාට ආන්සර් කරන්න වෙන්නේ නැත්තේ. ඒ වගේමයි මැසේජ් වල නම් ගොඩක් බලන්න අඩුයි. එහෙනම් ඉතින් හැමෝටම ජය වෙන්න ඕන බුදු සරණයි. මధుබන්දු මොඩිෆයි අපි වීරකැටිය.